මෙරට කිතුණුවන්ගේ ප්‍රධාන වන්දනා මංගල්‍යය වන්නේ මඩු මංගල්‍යයයි. සියලු විශ්වාසිකයින්ගේ අවුරුදු 400කට වැඩි කාලයක් භක්ත්‍යාදරයට ලක් වූ පුදබිමක් ලෙසද මඩු පුදබිම සැලකිය හැකිය. වන්නි වනාන්තරයේ ලැබුම්ගෙන සිටින මරදමඩු මාතාවන් ලෙඩුන්ට ප්‍රාත්‍යාර සුවය ලබා දෙන අතර අසරණ වූවන්ට සෑම අතින්ම සරණය සහනය ලබා දෙන දයාබර මෞතුමියක බව බැතිමතුන්ගේ මතයයි. එහි සියලු බැතිමතුන් සිංහල, දෙමළ, ඉංග්‍රීසි තමන් දන්නා භාෂාවලින් එකට දෙවිදුන් යදිති. අදත් මඩු පුදබිම තිබෙන්නේ ගණ කැලෑව තුළය. මඩු පල්ලිය කිව් සැනින් කෙනෙකුගේ සිහියට නැගෙන්නේ මහා ගණ වනාන්තරයක් තුළ තිබෙන්නා වූ ඒ අසිරිමත් දෙව් විමාන හා එහි අල්තාරය මත ඔසවා තැබූ දයා නෙතගින් පලා සිටිනා ආශ්චර්යවත් මරදමඩු මාතා ප්‍රතිමාවය. මරදමඩු මාතාවනේ මේ මధుර මනෝහර වූ ශාන්ත ශ්‍රීයෙන් බබලන්නා වූද අප හද තුළින් කෙදිනකවත් අමතක නොවෙන්නා වූ ඔබගේ රම්‍ය භූමියට මට යළිත් එන්නට ඔබේ පිහිට ලැබේවා. එහි යන කාගේ ආයාචනය බලාපොරොත්තුව එයයි.